මතුමාට මානසිකච්ඡාව ආරම්භ කරමු. සියලු දෙනාගේම අවසරයි. විශේෂයෙන්ම අද මේ මාධ්‍ය හමුවේ අපි බලාපොරොත්තු වුණේ දැනට දෙවනි වටය සඳහා ඉල්ලුම් පත්‍ර කැඳවලා තියෙන අස්වැසුම වැඩසටහන සාර්ථක කරගන්න අවශ්‍ය පණිවිඩය ඔබතුමාලා හරහා සමාජය දැනුවත් කරන්න. පළවෙනි වටේ අපි අස්වැසුම අවසන් කරාට පස්සේ අපි විශ්වාස කරනවා මේක සම්පූර්ණයෙන්ම දත්ත නිවැරදි වීමක් සිදු වෙලා නැහැ. ඒ හින්දා දෙවෙනි වටය මීට වඩා සාර්ථක මට්ටමින් අරගෙන යන්න මේ වෙනකොට සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය කටයුතු කරලා තියෙනවා. ඒ අනුව මුල් වටේ අපිට ලක්ෂ 34ක ප්‍රමාණයක පවුල් ඒකක සංඛ්‍යාවක තොරතුරු ලැබුණා. සහතික කිරීම සිදු වුණා. ඒ අනුව මේ වෙනකොට ලක්ෂ 19කට අස්වැසුම ප්‍රතිලාභ ලබා දෙන්න සුදුසුකම් ලැබලා තියෙනවා පළවෙනි වටේ. මුල් අවස්ථාවේ ලක්ෂ 14කට පමණ. ඊට පස්සේ අභියාචනා සහ විරෝධතා සලකලා බලලා ඒ අභියාචනා විරෝධතා වලින් තේරිච්ච ප්‍රමාණය අනුව මේ වෙනකොට අපි ලක්ෂ 20න් ලක්ෂ 19කට පවුල් ඒකක අස්වැසුම ප්‍රතිලාභ ලබා දෙන්න පුළුවන් මට්ටමක තියෙනවා. අපි මේ වෙනකොට ඒක කරගෙන යනවා. අපි ඒ සඳහා ජනවාරි මාසෙ ඉඳලා ගෙවීම් කරනවා. ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා මේ අභියාචනා සහ විරෝධතා පදනම් කරගෙන තේරුණායට ඉදිරියේදී 2023 ජූලි මාසයේ ඉඳලා ඒ ගෙවීම් කරන්න අවශ්‍ය වැඩ කටයුතු සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය සිදු කරයි. අපිට පූර්ණ වශයෙන් 12,27,000ක අභියාචනා සහ විරෝධතා ලැබුණා. මේ අභියාචනා සහ විරෝධතා පරීක්ෂා කිරීම ඒ අනුව 11,97,000ක අපි මේ වෙනකොට අවසන් කරලා තියෙනවා. ඒ 11,97,000 පරීක්ෂණයෙන් පස්සේ තමයි මේ කියන ලක්ෂ 19 ඉක්ම වූ පවුල් සංඛ්‍යාවකට අපිට සමාජ සුබ සාධන දීමනා ලබා දෙන්න පුළුවන් වෙලා තියෙනවා. නමුත් මේ අතරතුර අපිට පෙනී ගියා සැබවින්ම ලැබිය යුතු සමහර කණ්ඩායම් මගහැරිලා ඉන්නවා. ඒකට ප්‍රධාන හේතුවක් තමයි පළවෙනි වටය ඉල්ලුම් පත්‍ර කැඳවීමේදී ඒ අය ඉල්ලුම් නොකිරීම. ඒ හින්දා අපි දෙවනි වටේ ඉල්ලුම් කරද්දී මේ වෙනකොට පුළුල් දැනුවත් වීමක් කරලා මේ ජනතාවට ඉල්ලුම් කරන්න කියලා අපි ඉල්ලීමක් කරා. මේකෙදී සමහර කණ්ඩායමක් පළවෙනි වටේ ඉල්ලුම් කරලා තියෙනවා. නමුත් ඒ අයට ඉල්ලුම් කිරීමට බාධාවක් නැහැ. අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ පළවෙනි වටේ ඉල්ලුම් නොකර ඉඳලා නමුත් සුදුසුකම් තියෙනවා කියලා විශ්වාස කරන සියලු දෙනාටම ඉල්ලුම් කරන්න. ඒ අනුව මේ වෙනකොට මාර්ගගත ක්‍රමයටත් ඒ වගේම පෞද්ගලිකව ගිහිල්ලා ප්‍රාදේශීය ලේකම් කාර්යාල වෙත ලබා දීපු ආයුධ පත්‍ර ප්‍රමාණය ලක්ෂ 2ත් 2,25,000ත් අතර වෙනවා. ඒ ප්‍රාදේශීය ලේකම් කාර්යාල වලට බාර දීලා තියෙන ආයුධ පත්‍ර මාර්ගගත ක්‍රමය ඔස්සේ අපේ මෘදුකාංගයට ඇතුළත් කිරීම ඒ සඳහා විශේෂයෙන් පිහිට වූ ඒකකය හරහා සිදුවෙමින් පවතිනවා. අපි බලාපොරොත්තු වෙනවා ආයුධ පත්‍ර කැඳවීම 15 වෙනිදාකින් අවසන් කරන්න. ඒ වගේම තවත් දැනුවත් කිරීමේ මාලා කිහිපයක් අපි ඉදිරියේදී පවත්වාගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා අපි විශ්වාස කරනවා තමන් අස්වැසුම ලබන්න සුදුසුකම් තියෙන ප්‍රතිලාභියෙක් බවට පත්වීමේ මූලිකම සුදුසුකම වෙච්ච ඉල්ලුම් පත්‍රයක් ඉදිරිපත් කිරීම සිදු කළ යුතුයි. ඉල්ලුම් පත්‍ර ඉදිරිපත් නොකරන කිසිම කෙනෙකුට අස්වැසුම ප්‍රතිලාභ ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඒකම ලක්ෂ 20ක් දක්වා අපි ප්‍රතිලාභ ගෙවලා පවතින ආර්ථික තත්ත්වයේ සැලකිය යුතු වර්ධනයක් සිදු වුණත් යම් යම්
ආර්ථික අපහසුතා තියෙන හින්දා කැබිනට් මණ්ඩලය තීන්දුව කරා 2024 ජූනි මාසයේ ඉඳලා ඒ කියන්නේ පළවෙනි වටේ ලැබපු ඉල්ලුම් පත්‍ර නැවත සහතික කිරීමක් මේ වර්ෂයේ මුල භාගයේදී සිදු කරලා අලුතෙන් ඉල්ලුම් කරන සියලු දෙනාගේම දත්ත පරීක්ෂා කිරීම සහ සහතික කිරීමත් අවසන් කරලා ජූනි මාසයේ ඉඳලා පවුල් එකක ලක්ෂ 24ක් දක්වා මේ අස්වැසුම ප්‍රතිලාභ ලබා දීම වැඩි කරා. ඒ හින්දා අපි බලාපොරොත්තු වෙන්නේ මේ රටේ සියලුම මහ ජනතාවගෙන් මේ රටේ ඉන්න දුප්පත් දිලිඳු ඒ වගේම අවදානම් සහගත තත්වයන් වල ආර්ථික මට්ටම් වල ඉන්න කණ්ඩායම් උනන්දු කරවන්න මේ අස්වැසුම ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා ඉල්ලුම් පත්‍ර ඉදිරිපත් කරන්න. අපි විශ්වාස කරන්නේ මේ හරහා 2024 අවුරුද්දේ රුපියල් බිලියන 205ක මුදලක් වැය කරන්න. ඒ සඳහා ප්‍රතිපාදන වෙන් කිරීම මේ වෙනකොටම සිදු කරලා තියෙනවා. ඒක මීට පෙර ඒ කියන්නේ අස්වැසුම හඳුන්වා දීමට පෙර සිදු කරපු රාජ්‍ය ආයෝජනය වගේ 3 ගුණයකට වඩා වැඩි ආයෝජනයක් බවට පත් වෙනවා. ඒ වගේම මේ සහතික කිරීම අවසන් වුණාට පස්සේ මේ වර්ෂයේ මැද භාගයෙන් පස්සේ අපි බලාපොරොත්තු වෙනවා නැවත සමීක්ෂණයක් කරලා අස්වැසුම ප්‍රතිලාභ ලබා දීම තුල රජය විසින් බලාපොරොත්තු වෙච්ච අභිලාෂයන් ඉටු කරගෙනද නැද්ද තවදුරටත් අපි ශක්තිමත් වේ යුතු තැන් මොනවාද කියලා හඳුනා ගැනීම සඳහා ඊටාම් ශේෂ්ත්‍රයේ ස්වාධීන නිරීක්ෂණයක් කරා. අපි හිතනවා මේ රජයේ ප්‍රධානම වැඩසටහනක් අපේ රටේ ආර්ථික අර්බුදය අද ක්‍රමානුකූලව සමනය වෙමින් පවතිනවා. ආර්ථික අර්බුදය සමනය වෙමින් පවතින අවස්ථාවක වුණත් මේ ආදායම් මට්ටම් සහ මේ කියන නිර්ණායක 22 ඇතුලේ සමාජයේ අපහසුතාවයන් වලට පත්වෙච්ච කණ්ඩායම් වලට මේ ප්‍රතිලාභ ලබා දීමේ කටයුතු කරන්න. මෙහිදී අපි විශේෂයෙන්ම අපේ රජයේ නිලධාරීන්ගේ සහයෝගය අපි බලාපොරොත්තු වෙනවා. මොකද අස්වැසුම ලබා දීම තුල සමහර අය විශ්වාස කරනවා මේ ප්‍රතිලාභය ලැබෙන පවුල් ඒකක ලක්ෂ 24 සම්බන්ධයෙන් පමණයි මේ අවධානය යොමු වෙන්නේ කියලා. හැබැයි මේ සමස්ත ආර්ථික ක්‍රියාවලිය තුල අස්වැසුම සාර්ථක වීම තුල මිලියන 22ගේ ආර්ථික ක්‍රියාවලියට අවශ්‍ය ශක්තිය සහයෝගය ලැබෙනවා. මොකද එකක් අපි ජාත්‍යන්තරව ඇති කරගන්නා ලද සාකච්ඡා කතිකාවත ඒ වගේම අනිකුත් වැඩසටහන් වල එකඟතා මේ සියල්ල නිරූපණය වෙන එක තීරණාත්මක සාධකයක් තමයි ආර්ථික අපහසුතාව මැද ඉන්න දිලිඳු සහ අඩු ආදායම්ලාභී ජනතාව රැක බලා ගැනීම. ඒ හින්දා අපේ වැඩසටහන ඉදිරියට ගෙනියද්දී විශේෂයෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහන ඉදිරියට ගෙනියද්දී මේ කියන කාණ්ඩයන් රැක බලා ගැනීම, ආරක්ෂාව සැපයීම, සුරක්ෂිතව ඔවුන්ට ජීවිතය ගත කරන්න පුළුවන් පදනමක් සකස් කිරීම ඉතාම වැදගත්. ඒක අනිවාර්ය සාධකයක්. ඒ හින්දා තමයි බිලියන මුල් වටේ බිලියන 187කුත් රුපියල් බිලියන දෙවනි වටේ රුපියල් බිලියන 180 මුල් වටේදී 2023 අවුරුද්දේ රුපියල් බිලියන 187ක මුදලකුත් 2024 අවුරුද්ද වෙද්දී ඒක රුපියල් බිලියන 205ක මුදල් ප්‍රමාණයක් බවට වැඩි වෙලා තියෙනවා. ඒ සඳහා මාධ්‍ය ආයතන හැටියට ඔබ අපිට සහයෝගය ලබා දෙයි කියලා අපි විශ්වාස කරනවා. විශේෂයෙන්ම මේ අපි බලාපොරොත්තු වෙන්නේ ඔබම දැක්ක ඔබම මතු කරා යම් යම් කාරණා මේ මාධ්‍ය සාකච්ඡාවලදී. ලැබීම් පිළිබඳව, නොලැබීම් පිළිබඳව, ඉවත් වීම පිළිබඳව, ඇතුළත් වීම පිළිබඳව. එතකොට මේ කාරණාව 100%ක්ම නිවැරදි තෝරා ගැනීමක් බවට පරිවර්තනය කරන්න ඔබ අපිට සහයෝගය ලබා දෙන්න කියලා ඉතාම ගෞරවයෙන් ඉල්ලමින් අපි විශ්වාස කරනවා මේ වැඩසටහන ශක්තිමත් වීම තුළ මේකේ අපි බලාපොරොත්තු වෙන්නේ සමාජ සුබසාධන ප්‍රතිලාභ දීමනා ලබා දීම සිදු කිරීම විතරයි. එතකොට සමෘද්ධි දෙපාර්තමේන්තුව වැඩපිළිවෙලක් අරගෙන ආවි මේ රටේ ජනතාව සවිවල ගන්වීමේ වැඩසටහනක් කරනවා. එතකොට අස්වැසුම ලබා දීම තුළ කිසිම කෙනෙක්ගේ සමෘද්ධි
සහනාධාරය හෝ අනික් සහනාධාර මේ ඉවත්වීමක් සිදු වෙන්නේ නැහැ. නමුත් මේ වැඩසටහනට සමගාමීව සමෘද්ධි දෙපාර්තමේන්තුව සහ සමෘද්ධි වැඩසටහන සවිබල ගැන්වීමට සුදුසු හැකියාව තියෙන අස්වැසුම ප්‍රතිලාභීන් තෝරගෙන ඔවුන් සවිබල ගැන්වීම සිදු කරයි. ඒ හින්දා අපිට මේ ප්‍රචාරය ලබා දෙන්න ඔබ හැපි උපරමයෙන් අපිට සහයෝගය ලබා දෙන්න කියලා ඉතාම ගෞරවයෙන් ඉල්ලනවා. ඔබට යම්කිසි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් උත්තරයක් දෙන්න පුළුවන්. අස්වැසුම පළවෙනි වටේදී දැන් ඒක සුදුසුකම් නොලැබූ පිරිස දැන් අය අරගෙන තියෙනවා කියලා එදා මෙතන මාධ්‍ය සාකච්ඡාවට පැමිණි සුබසාධක මණ්ඩලයේ නිලධාරීන් කිව්වා. ඒ විදිහට කොච්චර පිරිසක් ඉන්නවද කියලා හඳුනාගෙන තියෙනවද? හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම විරෝධතා සහ අභියාචනා වැඩපිළිවෙල තුල මේ තේරී පත්වෙච්ච 7000ක ප්‍රමාණයකුත් ඉවත් වෙලා තියෙනවා. නමුත් අපි ඒකෙන් අදහස් කරන්නේ නැහැ මේ ලබාගත යුතු නැති කණ්ඩායමක් මේකට ඇතුළත් වෙලා ඉන්නවා කියන කාරණය. ඇත්තටම මේ හරහා සුබසාධක ප්‍රතිලාභ මණ්ඩලය තේරීමක් සිදු කරේ නැහැ. නමුත් මේ ප්‍රතිලාභීන් සාවද්‍ය තොරතුරු ලබා දීලා තමයි මේ ප්‍රතිලාභ අරගෙන තියෙන්නේ. හැබැයි ඊළඟ පියවර හැටියට මේ සාවද්‍ය තොරතුරු ලබා දීලා ප්‍රතිලාභ ලබාගත් අය මේ වෙනකොට හඳුනා ගනිමින් පවතිනවා. හඳුනාගත්ගෙන අවසාන වෙච්ච වහාම ඒ අයට පනත ප්‍රකාරව නීතිමය කටයුතු සිදු කරන්න අපි කටයුතු කරනවා. ඒ නැවත අයකර ගැනීම සහ අයකර ගැනීමට නොහැකි නම් එතනින් ඉදිරියට ගිහිල්ලා නෛතික කටයුතු සිදු වෙයි. මම හිතන්නේ මේ අස්වැසුම ක්‍රියාවලිය තුල විශ්වාසය වඩාම තහවුරු වෙන්නේ සුදුසුමයට ලබා දීම සහ වැරදි සාවද්‍ය තොරතුරු ලබා දීලා ප්‍රතිලාභ ලබා ගන්න අයට දඩුවම් ලබා දීමේ ක්‍රියාවලිය ආරම්භ වුණාට පස්සේ. Minister, now you want to increase this assessment of 2.4 million households, right? Yeah. Yeah. 2.4 million household mean it's almost 40% of the population. So does that mean that 40% of the population is vulnerable at the moment and below the poverty line? Yeah. They fall into the vulnerable category and to the other three categories. Because if you see, when the World Bank and the other institutions had a research, our poverty levels were increased to 26% in 2022. So eventually we had a crisis also. So Aswasuma will not reflect in a system where once you get Aswasuma does not mean that you are set for life with Aswasuma. So this is an annual, there will be an annual review process. So this review process will decide based on your information whether you will be eligible to receive Aswasuma benefits or not. So, but in the past what happened in Sri Lanka was there was no review processes and there was no transparent review process. So once you are in the system, that means unless you voluntarily exit, you are there in the system to receive benefits. But here, yes, it's a self-declaration. This self-declaration will be endorsed. And based on that, on a yearly basis, there will be a review taking place or a certification taking place. This particular certification will decide whether you still remain as Aswasuma beneficiary or whether you should not remain as a Aswasuma beneficiary, and this could transfer to another person in the country. So basically just want to confirm, so the government itself confirms, acknowledges that the vulnerable group vulnerable population is 40%. Right? What happens is this 2 million families was assessed on the 4 categories. And we thought this would be around 7.6 million people. But with Aswasuma recipients, the government realized, even we had a discussion with the World Bank also, the number of people were approximately around 6.7 million. So our initial target
and the plans were based on 7.6 million. So based on this gap, 6.7 million to 7.6 million as planned initially, we have increased the number of families, but the process will remain the same. It's transparent, process will remain the same, and they will get a cash transfer to their own bank account without any intermediary involvements. But 2.4 million means it's 8.88 million people. Yeah, the Because based problem, on the average household if you size. take it from the average number of people, but now what happened on the first round was the anticipated number on 2 members or below increased. So that's the rationale behind it. So your count is not accurate when you take it as a whole. So we'll have to see when the new applications are called and reviewed, how many families will have 2 members and less members in the family. So based on that only, these numbers were calculated. විශේෂයෙන්ම මේ අහපු කාරණයට පදනම්ම බොහෝ අවස්ථාවන් වලදී අපේ රටේ සුබසාධන දීමනා ලැබීමේදී එකවරක් ලැබුණාම තෝරා ගැනීමක් සිදු කරාම බොහෝ අය විශ්වාස කරනවා ඒ පළවෙනි තෝරා ගැනීම තුල Tamanට පුළුවන් කියලා දිගටම මේ වරප්‍රසාදයේ භුක්ති විඳින්න. හැබැයි අස්වසුම තුල සිදු වෙන්නේ අපි අවුරුද්දක් පාසා සහතික කිරීමක් සිදු කරනවා. අපි අවුරුද්දක් පාසා ඉල්ලුම් පත්‍ර කැඳවීමක් සිදු කරනවා. මොකද මේ අවුරුද්දේ ඔබ නුසුසුසෙක් වෙන්න පුළුවන්. යම් හේතුවක් හින්දා ඔබ සුසුසෙක් බවට පරිවර්තනය වෙන්න පුළුවන්. ඒකේ අනික් පැත්තත් වෙන්න පුළුවන්. මේ අවුරුද්දේ ඔබ සුසුසෙක් වෙනවා. නමුත් ආර්ථික තත්ත්වය ඉහළ යාම තුල ඔබ මේ කියන නිර්ණායක තුල අස්වසුම ප්‍රතිලාභය ලබන නුසුසුසෙක් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් මේ විශේෂත්වය වෙන්නේ සෑම අවුරුද්දකම ඉල්ලුම් පත්‍ර කැඳවීම සිදු වෙනවා. ඒ වගේම සෑම අවුරුද්දකම සියලු අස්වසුම ප්‍රතිලාභීන්ගේ සහ ඉල්ලුම් පත්‍රවල සහතික කිරීමක් සිදු වෙනවා. ඒ හින්දා කාටවත් සහතිකයක් නැහැ. තමන්ගේ යම් අය විශ්වාස කරනවා ඉතිහාසයේ සිදු වෙච්ච විදිහට වැරදි තොරතුරු ලබා දීලා ප්‍රතිලාභ ගන්න පුළුවන් කියලා. එහෙම ගත්ත අය ඉන්නවා මම කියන්නේ නැහැ කියලා. දැන් මේ අභියාචනා සහ විරෝධතා ක්‍රියාවලිය තුළ ඒකයි ආසන්න වශයෙන් 7000කට වැඩි පවුල් ඒකක ප්‍රමාණයක් ඉවත් වීමක් සිදු වෙලා තියෙන මුල් වටේ තෝරා ගැනීමක් සිදු වුණා. එහෙනම් අපි මේ විශ්වාසය තවදුරටත් තහවුරු කරන්න අස්වැසුම ලබා ගැනීමේදී සාවද්‍ය තොරතුරු ලබා දීලා තියෙනවා නම් ඒ අයට දඩුවම් ලබා දීමේ ක්‍රියාවලිය මේ හා සමගාමීව ආරම්භ කරන්නත් කටයුතු කරනවා. මොකද ඒකත් ඊටාම වැදගත් වෙනවා ඉදිරියේදී සාවද්‍ය තොරතුරු ලබා දීම වළක්වා ගන්න. Minister, any update on the IMF third tranche? How do you all progressing on the targets? තුන්වෙනි වාරිකය සම්බන්ධයෙන් දෙවෙනි සමාලෝචනය මාර්තු මාසයේ 7 වෙනිදා ආරම්භ වෙනවා. එහින්දා අපි බලාපොරොත්තු වෙනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ දූත පිරිස 7 වෙනිදා මාර්තු මාසයේ 7 වෙනිදා ඉඳලා සති දෙකකට ආසන්න කාලයක් පළවෙනි සමාලෝචනයේට වගේම දෙවෙනි සමාලෝචනය කරන්න කටයුතු කරાવી දෙසැම්බර් මාසේ 31 දක්වා රජයේ මූල්‍ය තත්ත්වය සහ අනිකුත් එකඟතා සම්පූර්ණ කිරීම පිළිබඳව. So the second review will commence from the 7th of March, and we are very confident that will be a smoother review than the first review, because the first review, it was the initial stages of the implementation of the policy decisions the government had. මුල් පළවෙනි සමාලෝචනයේ සිදු වෙද්දී අපි මේ ආර්ථික ප්‍රසංස්කරණ ක්‍රියාවලිය තුළ පළවෙනි වතාවට තමයි මේ ක්‍රියාත්මක කිරීම සිදු කරේ. එතනදී යම් තත්ත්වයන් පිළිබඳව විශේෂ අවධානය යොමු කිරීමේ අවශ්‍යතාවය තිබ්බා. එහෙනම් අපි විශ්වාස කරනවා මේ දෙවෙනි වාරිකයට යද්දී අපිට පැහැදිලිවම අපි ක්‍රියාත්මක කර ප්‍රසංස්කරණ වල ප්‍රතිලාභ ප්‍රතිඵල ආර්ථික ස්ථාවර කරන්න සහ වර්ධනයක් කරා ගෙනියන්න අපිට මේ වෙනකොට ලැබිලා තියෙනවා. ඒ හින්දා දෙවෙනි වාරිකය අපි ධනාත්මකව බලනවා. අපි විශ්වාස කරනවා දෙවෙනි වාරිකයේ සමාලෝචනයේ දෙවෙනි සමාලෝචනයේ අවසන් වුණාට පස්සේ අපිට තුන්වෙනි වාරිකය ඒ කාර්ය මණ්ඩල එකඟතාවයට ආවට පස්සේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි
අපි මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වැඩසටහනට ඇතුළත් වෙන අවස්ථාවේ ඉඳලම මේ සම්බන්ධයෙන් ඍණාත්මක දුර්මත සමාජගත කරන්න බොහෝ අය උත්සාහ කරා. උදාහරණයක් හැටියට අපිට එකක් මේ වැඩසටහනට ඇතුළත් වීමටවත් අවස්ථාව ලැබෙන්නේ නැහැ කියලා කිව්වා. ඊළඟට අපි ප්‍රසංස්කරණ ක්‍රියාවලිය සිදු කරාට පස්සේ හඳුන්වා දුන්නාට පස්සේ අපිට ඉදිරියට ගමන් කරන්න අවශ්‍ය ජාත්‍යන්තර සහයෝගය ලැබෙන්නේ නැහැ කිව්වා. අපිට මූල්‍ය සහතිකයන් ලබා ගන්න බෑ කියලා කිව්වා. එක රටක් ලබා දෙද්දී තව රටක් නම් කරලා කිව්වා මූල්‍ය සහතිකය ඒ රටෙන් හම්බෙන්නේ නැහැ. ඒ හින්දා අපිට වැඩසටහනට විධායක මණ්ඩලයේ අනුමැතිය ලැබෙන්නේ නැහැ කියලා. ඊළඟට කිව්වා පළවෙනි වාරිකය අපිට ලැබෙන්නේ නැහැ කිව්වා. ඊළඟට පළවෙනි සමාලෝචනය කරලා ඒ අවසාන වූ අවස්ථාවේදීම අපිට කාර්ය මණ්ඩල එකඟතාවයකට එන්න අපහසු වීම තුළ දැඩි අවදානම් සහගත තත්ත්වයක් රටේ තියෙනවා කියලා මතයක් හදන්න හැදුවා. නමුත් අපි ඒ කාර්ය මණ්ඩල එකඟතාවයට ආවා. අපි දෙවනි වාරිකය ලබා ගත්ත හම්බෙන්නේ නැහැ කියලා කිව්වා. හැබැයි තුන්වෙනි වාරිකයට එද්දී දෙවනි සමාලෝචනයට එද්දී මේ මතවාදය මේ විදිහටම අරගෙන යනවා. එහෙනම් අපි රජය හැටියට කලබල වෙන්නේ නැහැ. මොකද අපි මේ දුර්මත වලට උත්තර දෙන්න ගියොත් අපේ ප්‍රධාන අරමුණ සහ කාර්යභාරය ඉටු කර ගැනීම අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙනම් අවසානයේ ක්‍රියාවෙන්ම ඔප්පු වෙලා තියේවි අර පහුගිය බොරු දේවල් බොරු වුණා වගේම ඉදිරියටත් මේ කියන දේවල් බොරු වුණාම ජනතාවට තේරුම් යයි කවුද ඇත්ත කියන්නේ කවුද බොරු කියන්නේ කියලා. නමුත් රජයක් හැටියට අපි මේ රට ස්ථාවර කරන්න අවශ්‍ය සියලු වැඩපිළිවෙල රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ නායකත්වයේ යටතේ මේ වෙනකොට සිදු කරලා තියෙනවා. One last question from me, Minister. Given an election year this year, do you see when the targets are a bit difficult, given that you will have to reverse some of the tight fiscal policies, do you see, you will have to go to IMF and renegotiate the terms? Well, I think you should ask that question from people who are talking about a reversal. Except the government, all the other political parties are talking about a reversal of the IMF program as well as the policies which were introduced. But I must very clearly mention the country is in the correct path. This is the way forward. It is not that we say, but the results and the figures have shown that we are on the correct path, and the international community appreciates the determination of the government, the implementation of the reform agendas, and the results what we have got. Secondly, if you think of a reversal of any of the policies, or if you think of a diversion of a policy just to gain popularity among people, I can only assure you we will very soon fall back to a 10 or 100 times worse situation than what we experienced in 2022. So that's the explanation I could give. කවුරු හරි උත්සාහ කරනවා නම් ජනප්‍රියතාවය වෙනුවෙන් මේ පවතින ආර්ථික ක්‍රියාවලිය වෙනස් කරන්න, ආර්ථික ක්‍රියාවලියෙන් බැහැර වෙන්න, කළ නොහැකි ජනප්‍රිය දේවල් සමාජයේ ඉදිරිපත් කරන්න ප්‍රතිඵලය වෙන්නේ රට මිලියන 22ක් වෙච්ච ජනතාව 2022 අත්විඳපු ඒ කුරිරු තත්වයට වඩා බරපතල දුෂ්කර ආර්ථික තත්වයකට ගමන් කිරීම. එමෙතුමා දැන් ඔබතුමා සඳහන් කරා මේ අස්වැසුම නුසුදුසු අයට ලැබිලා තියෙනවා කියන එක. දැන් මේ ප්‍රශ්නේ ගත්තා අපි ගොඩක් දුරට දකිනවා මේ ග්‍රාම නිලධාරීන් සහ මේ ග්‍රාම නිලධාරීන්ගේ මාර්ගයෙන් තමයි මේ නුසුදුසු අයට යන්නේ. ඒ කියන්නේ ඔවුන් උන්ගේ හිතවත් අයට සමහර තැන්වල ලබා දෙන දුෂ්කර ප්‍රදේශවල. මේකට මොකක්ද ගන්නව විසඳුම? ඇත්තටම මේ යම් කිසි කෙනෙක් මේ අස්වැසුම අරගෙන තියෙනවා නම් වැරදි විදිහට ඒ අය ලබා දීපු වැරදි තොරතුරු මත තමයි අරගෙන තියෙන්නේ. ඇත්තටම අපි මේ ක්‍රියාත්මක කරේ අවුරුදු 28කට මේ රටේ පැවති සමාජ සුබ සාධන ක්‍රියාවලියක් වෙනස් කිරීම. ඉතින් පළවෙනිම වර්ෂය තුල අනිවාර්යෙන්ම 100%ක නිර්වද්‍යතාවයක් ලබා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. මොකද අපිට මේ ක්‍රමවේදය පිළිබඳ පූර්ව අත්හදා බැලීමක් රටේ කරලා තිබ්බේ නැති හින්දා. නමුත් මට ඇඟිල්ල දික් කරලා කියන්න බෑ
ඒ දුර්වලතාවය නිලධාරිය තුල තියනවාද කියන එක. ඒක මට උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. නමුත් පැහැදිලිවම සාවද්‍ය තොරතුරු ලබා දීම සම්බන්ධයෙන් ලබා දීපු ප්‍රතිලාභීන්ට දඩුවම් ලැබේවි කියන එක මට කියන්න පුළුවන්. ඒක තමයි ප්‍රධානම ඒ ප්‍රශ්නෙට තියෙන උත්තරය. ඊළඟට අපිට දැන් නිලධාරීන්ගේ සහයෝගය තියෙනවා. සහයෝගය අපිට ලැබිලා තියෙනවා. ඒ හින්දා තමයි 12 ලක්ෂය ඉක්ම වූ අභියාචනා සහ විරෝධතා පරීක්ෂා කරන්න පුළුවන් මට්ටමකට අපි ආවේ. මොකද ඒ සහයෝගය ඒක නිලධාරීන් කරේ. ඒක නිලධාරීන් නොකරා නම් මේ 12 ලක්ෂ 25000 අභියාචනා සහ විරෝධතා පරීක්ෂාව අපිට අවසන් කරන්න බෑ. අපි ලක්ෂ 12ක කියන්නේ 11 ලක්ෂ 97000ක් අවසන් කරලා තියෙනවා. ඒ හින්දා මේකේ යම් අය විශ්වාස කරනවා නම් සමහර විට හඳුන්වා දීපු අවුරුද්ද තුලම යම් සාබද්ද තොරතුරක් ලබා දීලා ප්‍රතිලාභය ලබා ගන්න හැකියාවක් තිබ්බා කියලා අවසානයේ යාලට ඒක තහවුරු වුණොත් ගෙවීමට සිදු වෙයි. ඒ වගේම නීති ඉදිරියේ දඩුවම් ලබන්න සිදු වෙයි. ඒ වගේම සමාජයක් හැටියට අපි සියලු දෙනා එවැනි කණ්ඩායම් ප්‍රතිලාභ ලබා ගැනීම වැළැක්වීමට අවශ්‍ය කරුණු ඉදිරිපත් කිරීම සිදු කිරීමත් වැදගත් වේ. අපි විශේෂයෙන්ම කිව්වා අපි පිළිගන්නවා තමන්ගේ අනන්‍යතාවය තහවුරු කරලා සමහර කාරණා ඉදිරිපත් කරන්න බෑ. අපි කිව්වා නිර්නාමිකව හෝ අපිට පැමිණිලි ඉදිරිපත් කරන්න වැරදි අයට යනවා නම් මේක දැනුවත් කරන්න. එහි ආරක්ෂාව අපි වග බලාගෙන නිසි පරීක්ෂණයක් කරලා අපි ඉවත් කිරීම සහ ඇතුළත් කර ගැනීමේ ක්‍රියාවලියට ගමන් කරන්න පුළුවන්. ඒක මේ වෙනකොටත් සිදු වෙලා තියෙනවා සමහර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල. හැබැයි නිසි පරීක්ෂණයකට පස්සේ. මන්තුමා දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ රමීස් පද්ධතියේ පවතින දෝෂයෙන් හින්දා දැන් ටින් අංකය අනිවාර්ය කිරීම අප්‍රේල් වෙද්දිත් කරන්න බැරි තත්ත්වයක තියෙනවා. අපි මේ ආර්ථික ක්‍රියාවලිය තුළ බොහෝ අවස්ථාවන් වලදී අපි මේ අලුත් ක්‍රියාවලීන් වලට අනුගත වුණේ අපිට අවශ්‍ය ක්‍රමවේදය මේ රටේ තිබෙන්නේ නැති හින්දා. ඊළඟට සමහර අලුත් හොඳ ප්‍රවණතාවයන් අපිට අනුගමනය කරන්නත් බැරි වුණා. මොකද අපි යල්පැන ගිය සම්ප්‍රදායික ක්‍රම තුල ගමන් කිරීම නිසා. දැන් මේ වෙනකොට අපිට බදු ගොනු සංඛ්‍යාව මිලියනය ඉක්මවලා තියෙනවා. ඒක ප්‍රමාණවත් නැහැ. නමුත් ලක්ෂ 4කට තිබ්බ බදු ගොනු ප්‍රමාණය දැන් මිලියනය ඉක්මවලා තියෙනවා. අපි විශ්වාස කරනවා මේ ටින් අංකය ලබා ගැනීම සම්බන්ධයෙන් ජනතාවගේ උනන්දුවක් තියෙනවා. ඒ වගේම තමයි මේ කරන හැම ක්‍රියාවලියක්ම අඩපණ කරන්නත් ඊටාම සුළුතර පිරිසකුත් කටයුතු කරනවා. මේ ක්‍රියාවලිය අඩපණ කරන්න. ඉතින් ඒ හින්දා අපි දැක්කා ටින් අංකය ලබා ගැනීම සම්බන්ධයෙන් අධිකරණමය කටයුතු ලබා ගත යුතුයි. අධිකරණමය කටයුත්තකට ගමන් කළ යුතුයි කියලා ප්‍රකාශ කරේ පාර්ලිමේන්තුව. පාර්ලිමේන්තුව අපි නියෝජනය කරන්නේ මේ රටේ මිලියන 22ක ජනතාව නගා සිටුවන්න. හැබැයි නගා සිටුවීමේ ක්‍රියාවලියේ එක ප්‍රධාන අංගයක් නවත්තන්න අවශ්‍ය උත්තේජනය ලබා දුන්නේ පාර්ලිමේන්තුව. ඉතින් එවැනි කටයුතු සිදු නොවෙනවා නම් කඩාකප්පල්කාරී වැඩවල් වලට දේශපාලනික අරමුණු තුල ගමන් නොකරනවා නම් මං හිතන්නේ අපේ ඉලක්ක අපිට සපුරා ගන්න පුළුවන්. මේ ඉලක්ක සපුරා ගැනීම කවුරු හරි විශ්වාස කරනවා නම් රජයේ ජයග්‍රහණයක්, ජනාධිපතිතුමාගේ ජයග්‍රහණයක් කියලා මේ ප්‍රතිලාභ බෙදී යන්නේ මේ රටේ මිලියන 22ක ජනතාවට. ඒ හින්දා මේකට දායකත්වය දක්වලා සාර්ථක කරගන්න සහයෝගය දක්වන අයත්, අසාර්ථක කරලා කඩාකප්පල් කරන්න කටයුතු කරන අයත් මිලියන 22ක ජනතාවගේ ජීවිත අවදානම් සහගත තැනකට තල්ලු කරනවද? එහෙම නැත්නම් අපි ඔක්කොම බලාපොරොත්තු වෙන යහපත් ආර්ථිකයක් වෙත ගමන් කරනවද කියන තීරණේ ඉන්න කන්න. හැබැයි රජයක් හැටියට අපි මේ කියන කඩාකප්පල්කාරී කිසිම වැඩපිළිවෙලක් විසින් එල්ල කරන අභියෝගවලට බියක් දක්වලා නිමැරදි දේ කිරීමේදී අඩියක් පස්සට ගැනීමට සූදානම් වෙන්නේ නැහැ. මොකද සුළු පිරිසක් ඒ වෙනුවෙන් කටයුතු කරාට බහුතරයක් මහ ජනතාව නිවැරදි දේ අනුගමනය කිරීම සම්බන්ධයෙන් රජයත් එක්ක ඉන්නවා. මහ බැංකුවේ වැටුප් වැඩිවීම සම්බන්ධයෙන් ඉදිරි ක්‍රියාමාර්ගය කොහොමද? මහ බැංකුවෙන් විශේෂයෙන්ම ජනාධිපතිතුමාගෙනුත් ඉල්ලීමක් කළා තිබ්බා. ඔවුන් මේ සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ කරුණු දැක්වීමට එකගයි කියලා.
ඒ වගේම මම යෝජනා කරා මේ සඳහා සුදුසුම කාරක සභාව රාජ්‍ය මුදල් පිළිබඳ කාරක සභාව. මොකද රාජ්‍ය මුදල් පිළිබඳව ඒකාබද්ධ අරමුදල පිළිබඳව ඊළඟට අපි ගන්න බදු ප්‍රතිසංස්කරණ පිළිබඳව වෙනස් කිරීම පිළිබඳව මේ සියල්ල පිළිබඳව ප්‍රධාන අවධානය යොමු කරලා තියෙන්නේ රාජ්‍ය මුදල් පිළිබඳ කාරක සභාව. ඒ හින්දා ආචාර්ය හර්ෂ සිල්වා මැතිතුමා පැමිණි වහාම මේ සඳහා අවශ්‍ය කටයුතු සිදු කරાવી. ඒ අනුව අපිට පුළුවන් ඒ පිළිබඳව මා බැංකුවේ නිලධාරීන්ගෙන් විමසීම් කරලා කටයුතු කරන්න. හැබැයි සමහර අය උත්සාහ කරනවා මේක පෙන්වන්න මේ මහ බැංකුව ස්වාධීන කිරීම තුල ඇති වෙච්ච තත්වයක් කියලා. අපි ඒ තත්වයට එකඟ වෙන්නේ නැහැ. සමහර අය කියනවා මේක මුදල් අමාත්‍යාංශයේ යටතේ පාලනය වෙන ආයතනයක් කියලා. මහ බැංකුව මුදල් අමාත්‍යාංශයේ යටතේ පාලනය වෙන ආයතනයක් නෙවෙයි. කෙසේ වෙතත් රාජ්‍ය මුදල් පිළිබඳ කාරක සභාව නිලධාරීන් කැඳවලා විමසීම කරද්දී ඔබතුමාලට මේ පිළිබඳව පැහැදිලිව කරුණු දැන ගැනීමට හැකියාවක් ලැබේ. අපිත් බලාගෙන ඉන්නවා මුදල් පිළිබඳ කාරක සභාවට මේ සම්බන්ධයෙන් මහ බැංකුව නිලධාරීන් පැමුණාට පස්සේ මේ පිළිබඳව විමසීමක් කරන්න. මම හිතනවා උන්ටත් සාධාරණ අවස්ථාවක් ලැබේවි මේ පිළිබඳව ඒ ගත්ත තීන්දුව පිළිබඳව පැහැදිලි කරන්න. මම හිතන්නේ ඒක ලබන සතිය තුල ක්‍රියාත්මක වෙයි කියලා. මොකද ලබන සතිය පාර්ලිමේන්තු සතිය ක්‍රියාත්මක වෙයි කියලා අපි විශ්වාස කරනවා. මුදල් කාරක සභාවෙත් වගකීමක් වෙනවා හැකි ඉක්මනින් මේ සම්බන්ධයෙන් විමසීමක් කිරීම. එමෙතුමා මේ දැන් විශේෂයෙන් ලංකාරෝල සහ ටෙලිකොම් ආයතනයේ රජයේ සතු කොටස් විකුණා දැමීමට අදහසක් තිබෙනවද? අපි ප්‍රතිව්‍යුහගතකරණය සම්බන්ධයෙන් මේ වෙනකොටම කරුණු ඉදිරිපත් කළා තියෙනවා. ඒ සඳහා අවශ්‍ය කටයුතු ප්‍රතිව්‍යුහගතකරණයට අවශ්‍ය කටයුතු සිදු වෙමින් පවතිනවා. ඒ පිළිබඳව වෙනත් කාරණා මතු නොවුනොත් ඒ කටයුත්ත ඉදිරියට සිදු කරගෙන යාම සිදු වේවි. හැබැයි මම දැක්කා යම් අධිකරණමය ක්‍රියාමාර්ගයක් අරගෙන තියෙනවා. ඉතින් අපිට සිදු වෙනවා අධිකරණමය ක්‍රියාමාර්ග වලට ගරු කරලා ඒ සඳහා අවශ්‍ය සහයෝගය රජය පැත්තෙන් ලබා දෙන්න. නෑ ආයතන තෝරා ගැනීමක් සිදු වෙලා නෑනේ. අභිලාෂ කැඳවීමක් සිදු වෙලා තියෙනවා. තාම ආයතන තෝරගෙන මොකක්ද ආයතන කියන කාරණේ සිදු කළා නැහැ. මොකද්ද ක්‍රමවේදය කියන එකත් තාම සිදු කළා නැහැ. ඉතින් අභිලාෂයන් කැඳවලා තියෙනවා. ඒකේ සුදුසුම ක්‍රමවේදය රටටත් අගතියක් නොවෙන්න. ඒ වගේම ඉදිරි කාලයට අගතියක් නොවෙන්න සුදුසුම තීන්දුව ගැනීමට විනිවිදභාවයකින් කටයුතු වීම සිදු වෙයි. මොකද අපි පාර්ලිමේන්තුවේ මේ සම්බන්ධයෙන් කරුණු ඉදිරිපත් කළ යුතුයි. ඒ සඳහාත් අපි අවශ්‍ය කටයුතු සිදු කරනවා. ගරු ඇමතුමා දැන් ඔබතුමා පැහැදිලි කළා අස්වැසුම ක්‍රියාවලිය ඇතුළේදී බොහෝ පිරිසකට ප්‍රතිලාභයන් විදිහට ලබා දෙනවා. ඒ වගේම තමයි මේක කෙටි කාලීන ක්‍රියාවලියක්. ඒ කියන්නේ අස්වැසුම නෙමෙයි. ප්‍රතිලාභ ලබා දීම කෙටි කාලේ ඒගොල්ලෝ සවි බල ගන්නවලා නියමිත තලයට ආවන් පස්සේ අස්වැසුම ඉවත් කරනවා. නමුත් මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නම් සමාජයේ ඒ කියන්නේ ඒගොල්ලෝ සවි බල ගැනීමේ ක්‍රියාවලියක් සිද්ධ වෙන්න ඕනේ. ඔබතුමන් පැහැදිලි කරපු විදිහට සමෘද්ධි දෙපාර්තමේන්තුව විසින් සිදු වේවි කියලා වගේ අදහසක් තමයි අපිට දැනගන්න ලැබුණේ. නමුත් ඇත්තටම එහෙම ක්‍රියාවලියක් නැත්නම් මේ වගේ අතිවිශාල මුදල් ප්‍රමාණයක් වැය කිරීම බොරු වැඩක් වෙනව නේද? ඒ වෙනුවෙන් රජයේ අවධානයක් යොමු කරලා මොනවද වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළාද? රජයේ අවධානය යොමු කරලා තියෙනවා. මේ වෙනකොටම විශේෂ අමාත්‍යවරුන් සම්බන්ධයෙන් කටයුතු කරනවා. දෙපාර්තමේන්තුවේ සම්බන්ධයෙන් කටයුතු කරනවා. අපි ගම් වලට ගියාම මේ වෙනකොටම නිලධාරීන්ට ඒ සවි බල ගැන්වීමේ ක්‍රියාවලිය සඳහා අවශ්‍ය තොරතුරු සහ නිකුත් කාරණා විමසීම පිළිබඳව ඒ අදාළ දෙපාර්තමේන්තු ප්‍රකාශනිකුත් චක්ලේඛන නිකුත් කරනවා කියලා දලුන් දීලා තියෙනවා. ඉතින් මේ සියලු කටයුතු සමහර විට අපි බලාපොරොත්තු වෙන ඉක්මනට සිදු කරන්නත් බෑ. තෝරා ගැනීම කරන්න ඕනි, ක්‍රියාවලිය පිළිබඳ හඳුනා ගැනීමක් කරන්න ඕනි. එතකොට අපි විශ්වාස කරනවා නම් මේ සමාජ සුබ සාධන දීමනා ලැබෙන සියලුම දෙනාව සවි බල ගන්නවන්න පුළුවන් කියලා මං හිතන්නේ ඒක නෙවෙයි අපි අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ගය. මේ තුල ඉඳීවි රජයට ජීවිතාන්තය දක්වාම සහනාධාර ලබා දීලා රැකගත යුතු පිරිසක්. ඒ අය රැක බලා ගැනීමට රජය බැඳිලා ඉන්නවා. ඒකට අනිත් පැත්තෙන් මේ වාර්ෂික ක්‍රියාවලිය තුල තවත් අය ඇතුළත් වීම සිදු වෙයි. එතකොට ඒ අයටත් ඒ ප්‍රතිලාභ ලබා දෙන්න රජයකට සිදු වෙනවා. එහෙනම් ඒ අතරතුර මම කිව්වේ මේ සවි බල ගැනීමේ ක්‍රියාවලියත් ක්‍රියාත්මක වීම තුල ජනතාවට වඩා සුදුසුම පිරිස ප්‍රතිලාභ ලබන්නත් ඒ වගේම අනික් මුදල් ප්‍රමාණයන් මහජන සේවාවන් සැපයීම වඩා ශක්තිමත් කරලා පවත්වාගෙන යන්නත් රජයට පුළුවන්කමක් ලැබේවි. මගේ ඊළඟ ප්‍රශ්නය කරමු අද දවසේ මේ වෛරල් වෙච්ච නිවුස් එකක් සම්බන්ධයෙන්. ඒ කියන්නේ
සමාජ මාධ්‍ය හරහා අතිශය දරුණු විදිහට වෛරල් වෙලා තිබා මේ කාරණාව. ඒ කියන්නේ පුද්ගලයෙක් තමන්ගේ ඩෙබිට් කාඩ් එකෙන් පාවිච්චි කරලා විදේශගතව මොනවා හරි දේවල් පර්චේස් කළාම ඒකට 100%ක බද්දක් අය කරනවා කියලා. එහෙම බද්දක් අය කරපු කෙනෙක්ගේ ලිපියක් පවා සංසරණය කරමින් මේ පොත ප්‍රචාරය කළ තිබ්බේ. මේක ඇත්ත තත්ත්වය මොකද? මොකද මේ වැරදි ප්‍රවෘත්තියක් ජනගත වෙලා නම් ඒක නිවැරදි කිරීම මේකේ ඇත්ත තත්ත්වය දැනගන්න අපි කැමතියි. මේ පිළිබඳව මට මේ සමාජ මාධ්‍ය තුළ හුමාරු වෙන ඔබ කියපු ලිපිය පිළිබඳව මම අවබෝධයක් නැහැ. නමුත් ඒක අපිට ඉදිරිපත් කරන්න ඒ පිළිබඳව වහාම අපි විමසීමක් කළා අදාළ ආයතන වලින් පැහැදිලි කිරීමක් සිදු කරන්න. මම හිතන්නේ බොහෝ වෙලාවට බොරු තොරතුරුත් සමාජගත වෙලා සමාජ මාධ්‍ය තුල තියෙනවා. නමුත් සමහර වෙලාවට සමාජ මාධ්‍ය තුල ඇත්ත තොරතුරුත් තියෙනවා. බොරුවට ප්‍රචාරය කරන අයගේ ප්‍රවණතාවය වැඩි වෙලා තිබ්බත් මේ ඇත්ත තොරතුරු ලබා දෙන අයගෙත් තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔබතුමාට පුළුවන් නම් ඒ කරුණ ඉදිරිපත් කරන්න. අපි හොයලා බලලා ඒ සම්බන්ධයෙන් යම් සත්‍ය තත්ත්වය කියන්න. ඒකේ යම් දුර්වලතාවයක් සිදු වෙලා තියෙනවා. ඒක නිවැරදි කරගන්නත් රජය කටයුතු කරනවා. හැබැයි මේක මම දැකලත් නැහැ. නමුත් මේකේ සහතික කර ගැනීම අවශ්‍ය වෙනවා. මේකේ මේ සත්‍යභාවය සහතික කර ගැනීම. ඒකේ සඳහන් වෙලා තිබ්බේ ඒ පුද්ගලයා තමන්ගේ පුද්ගලික ඩෙබිට් කාඩ් පතෙන් සර්වර්ස් වගේ IT සම්බන්ධයෙන් දේවල් පිටරටින් අරගෙන තියෙනවා. ඒ සඳහා ගේම් කරලා තියෙන ඔහුගේ ඩෙබිට් කාඩ් පත ඒ ගනුදෙනු කිරීම වලට අදාළව මහ බැංකුව විසින් ඔහුව ගෙන්නලා විමසලා ඔයා මෙච්චර ප්‍රමාණයක් පර්චේස් කරලා තියෙනවානේ. ඒක නිසා ඊට සාපේක්ෂව මේ මෙච්චර ප්‍රමාණයක පෙනල්ටියක් ගහනවායි කියලා ගෙවීමක් අරගෙන තියෙනවායි කියන එකක් තමයි මේ සංසන්දනය වෙලා තිබෙන්නේ. ඒ ගැන පිළිතුරක් ලබා දෙන්න හැකියාවක් නැහැ. හැබැයි ඔබතුමාට පුළුවන් නම් ඒ සමාජ මාධ්‍ය තුළ සංසරණය වෙන කාරණය අපිට ඉදිරිපත් කරන්න. ඒ පිළිබඳව අපි මහ බැංකුව හෝ වෙනත් ආයතනයක් වෙන්න පුළුවන්. ඒ පිළිබඳව ඔවුන්ගෙන් පැහැදිලි කර ගැනීමක් අරගෙන කරුණු ඉදිරිපත් කරන්න. අපි අවසන් කරන්න පුළුවන්. අවසන් කරන්න පුළුවන්. මම ඉදිරියේදී යම් ආර්ථිකය පිළිබඳව අපි පුළුල් මේක මම අශ්වසුම තමයි මේ අවස්ථාවේ ප්‍රධාන මාතෘකාව වුණේ. නමුත් ආර්ථිකය පිළිබඳව අපි පුළුල්ව ඔබතුමාට ඉදිරි සති කිහිපය තුළදී කරුණු ඉදිරිපත් කරන්න. Do you as the government or even from a personal viewpoint agree with a salary hike for CBSL officials at this juncture? I explained that in Sinhalese. Now I also proposed a couple of days back that the most appropriate committee to summon the CBSL officials and get explanation would be the Public Finance Committee, because the Public Finance Committee is responsible for public finances. So I believe once the chairman is back in the country, we will summon the central bank officials and ask for a clarification and seek clarification on that. I think when we get the clarification, we can decide on the matter. Until such time, I think it is not right for me to comment because certain things are being spoken in it's a controversial matter at the moment. So as the members of the Public Finance Committee, let us get an explanation and then we can talk about it thereafter. The Parate execution are allegedly suspended to aid the SME sector. But will there be some sort of a filtering process to enable that legislation being used on big corporations, or is it a blanket suspension on Parate until the 15th Actually, of it's December? a good, valid point. This matter was very much discussed at the Ministry of Finance and the Treasury, and His Excellency the President was very keen that we come to a sort of a solution on this matter, because we know economically the country was not doing the last couple of years, but now we can see a great stabilization in the economy, but we have a long way to go. Most of the people think now this is the ideal stabilization and you can deviate from the existing procedures. So the President proposed to the Cabinet as the Finance Minister that we suspend Parate executions until the December 15th of 2024. But in doing so, we need certain adjustments to the law to be done.
it will, the legal draftsman and the Aegis department will be consulted, and the required amendments to the law will be brought in front of the parliament. And at the same time, President emphasized the fact deferment of parate executions till the 15th of December should not have a negative impact on the banking or the financial system in Sri Lanka. අපි බලාපොරොත්තු වුණේ මේ පිළිබඳව දීර්ඝ කාලයක් සිදුවෙච්ච කතිකාවත ඉදිරියට ගෙනියන්න. මේ පිළිබඳව රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා විශේෂ අවධානයක් යොමු කළ තිබ්බ කාරණයක්. මේ කාරණය තමන්ට හිතුමතේ තීන්දුව ගැනීමේ හැකියාවක් නැහැ. අපි මේ පිළිබඳව පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කරා මේ නීතිය ක්‍රියාත්මක කිරීම අත්හිටුවන්න නම් ඒ වගේම වෙනත් පියවරක් ගන්න නම් රජයට තනි තීන්දුවක් ගන්නවට වඩා වැදගත් වෙන්නේ බැංකු පද්ධතියත් එක්කලත් සාකච්ඡාවක් සිදු කරලා මේ අගතියටපත් වෙච්ච සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට සහනයක් ලබා දෙන්නත් ඒ අයගේ ව්‍යාපාර කටයුතු නැවත ඉටු කරගන්න අනික් පැත්තෙන් බැංකු පද්ධතියට අගතියක් නොවන ආකාරයට කටයුතු කරන්න. ඉතින් ඒ හින්දා ඊටාම පුළුල්ව සාකච්ඡා කරලා තමයි මේ තීන්දුව ගත්තේ. මේ හා බැඳිච්ච නීති රාමුව වෙනස් කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් ඒ කටයුත්ත සිදු කිරීමත් ඊටාම කඩිනමින් සිදු වේවි. අපි විශ්වාස කරනවා මේ තුලින් ඔවුන්ට යම් සහනයක් ලැබේවි. ඔවුන්ගේ මේ ව්‍යාපාර කටයුතු තුළ ආර්ථිකයට යම් දායකත්වයක් ලබා දීම වේගවත් කරන්න. ඒ හින්දා මේ පරාටේ නීතිය දෙසැම්බර් 15 දක්වා ක්‍රියාත්මක කිරීම නතර කරේ රජය. ජනාධිපතිතුමා කටයුතු කරේ, කැබිනට් මණ්ඩලය අනුමත කරේ. කිසිම කෙනෙක්ගේ බලපෑමක් මත නෙවෙයි. එක එක්කෙනා ජනප්‍රිය මාතෘකා ගැන කතා කරාට රජය කලබල වුණේ නැහැ. මොකද රජයට කලබල වෙලා තීන්දුව ගන්න බෑ. වගකීමක් නැති අයට ඕන දෙයක් කියන්න පුළුවන්. ඒ වගකීමේ ක්‍රියාත්මක කරන අයට නිසි පරිදි මේ ඇති කරගත්ත ස්ථාවරත්වය, බැංකු පද්ධතියේ ඇති වෙච්ච ස්ථාවරත්වය, කඩා වැටීමට තිබිච්ච අවදානම නැති කිරීම, මේ සියල්ලම කල්පනා කරලා තමයි කටයුතු කරන්න ඕනේ. ඉතින් අද වෙනකොට අපි රටක් හැටියට ස්ථාවර වෙලා තියෙනවා. දැන් අපිට මින් ඉදිරියට යද්දී තවදුරටත් රටේ ආර්ථිකය ස්ථාවර කරන්න ඕන තීන්දුව විවිධ ශේෂ්ත්‍රයන් පිළිබඳ අවධානය යොමු කරලා තීන්දුව తీරන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒකේ එක ප්‍රතිඵලයක් තමයි මේ තීන්දුව ලබා ගැනීම. අපි හිතනවා මේ තීන්දුව ලබා ගැනීම තුළ මේ අගතියටපත් වෙච්ච පාර්ශවයන් නැවත තමන්ගේ ආර්ථික ක්‍රියාවලිය වේගවත් කරන්න, ශක්තිමත් කරන්න, ආරම්භ කරන්න අවශ්‍ය වැඩ කටයුතු සිදු කරයි කියලා. බොහොම ස්තුතියි මතුමා. හෙට දිනේ මාසාකච්ඡා පැවැත්වෙන්නේ